අපි දැන් යමු කොළඹ නාලන්ද විද්‍යාලයේ වාණිජ්‍ය දිනය පහුගිය දවසක පැවැත්වුණා. ඇඩ්වර්ටර් 24 නමින් තමයි මේ දිනය නම් කරලා තිබුණේ. අපි එහි තොරතුරු කිහිපයක් දැන් බලමු. කොළඹ නාලන්දා විද්‍යාලයේ සංවිධානය කළ ඇඩ්වර්ටර් 24 වාණිජ්‍ය දිනය පසුගියදා විද්‍යාලයේ මලලසේකර ශ්‍රවණාගාරයේදී පැවැත්වුණා. එහි ප්‍රධාන ආරාධිතයින් ලෙස සහභාගී වූයේ එම විද්‍යාලයේ ආදි ශිෂ්‍ය වෛද්‍ය සංජීව නාරංගොඩ මහතා සහ කුමාර් සමරසිංහ මහතායි. මෙහිදී පාසල් 40ක් තරඟ කෙරුණු අතර වාණිජ්‍ය තරඟාවලියේ ප්‍රථම ස්ථානය දිනාගත්තේ කොළඹ තර්ස්ටන් විද්‍යාලයයි. The championship of Nalanda College Commerce Day at Verto 2024 goes to Thurstan College, Colombo.